Welcome to Apple channel. Piro unauthorized වෙච්ච wall art එකක් අයින් වෙච්ච. ඉතින් wall arts කරද්දි wall arts වෙන වෙනමම මම videos දෙකකුත් කරලා තියෙනවා try කරන්න එක. ඊට අමතරව ඒවල තියෙන ගැටලු ගැන කතා කරලා තියෙනවා. ඉතින් මේ ගැටලු එහෙම් පිටින්ම neglect කරපු එකක් විදිහට තමයි මම මේ දකින්නේ. මොකද ඒකේ artist ගේ නමත් එක්ක තියෙනවා තමයි දාලා තියෙන්නේ. right එතකොට awareness තමයි build up කරන්නේ. මේ වගේ items තියෙනවා ephelponline@gmail.com mention කරලා තියෙනවා email address එක description එකේ. ඒකට එවන්න. Viro remove කරලා mention කරලා ඊට අමතරව anthony.com website එකේ මේ ගැන සඳහන් කරලා තියෙනවා. එතකොට දැනුවත් වෙන්න පුළුවන්. right මේකේ තියෙනවා we have removed your listing because it will follow Viro unauthorized item policy unauthorized copies of counterfeits are illegal and not allowed on eBay. දැන් මේකේ කෙනෙක් කියලා නැහැ. කෙනෙක් කියන්නේ eBay එකෙන්ම unauthorized කියන්නේ eBay එක දැනුවත් මේක. එතකොට ඒ දැනුවත් වෙලා කරනවා කියන්නේ ගොඩක් ගැටලුවක් තියෙනවා. ඉතින් මේක මේ තියෙන්නේත් මේක මේක report කරලා තියෙනවා. counterfeit මේ unauthorized එක counterfeit නෙමෙයි මේ inform කරලා තියෙන එකක්. Alex Gray studio එකෙන් තමයි කියලා තියෙන්නේ Chapel of Scared Mirrors for violating their copyrights eBay. මම මෙතනදී මේක කියවන් යද්දී මේ counterfeit කියන එක තමයි මගේ වලට ආවේ. හැබැයි මේක ඒගොල්ලොම ඉන්ෆෝම් කරලා තියෙනවා ඇලෙක්ස් රේ ස්ටුඩියෝ එකෙන්ම. ඉතින් ඒක මෙතනදී මම දකින්නේ මේක නම මෙන්ෂන් කරලා තියෙනවා මෙතන. ආර්ට් ප්‍රින්ට් හයි ක්වොලිටි මේකේ අන්තිමටම තියෙනවා ඇලෙක්ස් ග්‍රේ කියන එක. මේ දෙකේම එහෙමයි මෙන්ෂන් කරලා තියෙන ආගේ නම. ඉතින් අපි දැනගන්න ඕන ඒ නමක් එහෙම තියෙනවනම් අනිවාර්යෙන් පොඩ්ඩක් Google search එකක් විතරයි කරන්න තියෙන්නේ. ටයිටල් එක කොයි විදිහට හැදුවත් මොන දේවල් කියලා මොන keywords දාලා හැදුවත් මොන විදිහට හැදුවත් මේ වගේ නමක් තියෙනවා පොඩ්ඩක් බලන්න මේ මොකද්ද තියෙන්නේ මෙයාගේ නම අනිවාර්යයෙන්ම මේ Google එකේ තියෙන්න පුළුවන්. එහෙනම් එයාට right එකක් තියෙනවා. ඒ right එක තියෙනකොට මෙන්න මේ විදිහට ඉතින් මොන item එක දැම්මත් වැඩක් නැහැ remove වෙනවා. right ඕන කෙනෙකුට වරදින්න පුළුවන්. හැබැයි ඒක අපි පොඩ්ඩක් background check කරනවා නම් ගැටලුවක් වෙන්නේ නැහැ. right don't try this add to list එකට දාගන්න try කරන්න යන්න එපා. good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ channel එක ඊපල් හබ් එකත් subscribe කරන්න යක්ෂයා channel එක යක්ෂයා group එක තියෙනවා මේ හැම එකටම එකතුලා දැනුම වල ඉදිරියට පැන අපිට challenge and all the very best bring model Sri Lanka happy selling